සුබ දවසක් කියලා පිළිගන්නවා DSL Guide YouTube channel එකට ඔන්න ඔයාලා හැමෝම අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අන්තර්ජාලයෙන් මුදල් හොයන්න උනන්දුවක් දක්වන ඔයාලට හොඳ ආදායම් මාර්ගයක් උපයන්න පුළුවන් හොඳ මාකට් ප්ලේස් එකක් ගැන තමයි. අන්නේ මාකට් ප්ලේස් එක තමයි redbubble කියලා කියන්නේ. ඉතින් මේ redbubble හරහා ඕනම කෙනෙක්ට පුළුවන් ඔයාලගේ ඩිසයින් එකක් සෙල් කරලා ඒ හරහා හොඳ ආදායමක් ලබා ගන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වෙනද වගේ මතක් කරනවා අපේ YouTube channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි අනිත් අයට බලන්න share කරන්න කියලා. ඉතින් මුලින්ම අපි ගිහිල්ලා බලමු මේ redbubble කියන site එකට විවිධ product තියෙන හොඳ market place එකක් තමයි මේ redbubble කියන්නේ. ඔයාලට ඉතින් දැන් බලාගත්තා හැකි මේකේ තියෙනවා water bottle තියෙනවා t-shirt phone cover marks තියෙනවා අන්න ඒ වගේ විවිධ product මේ redbubble market place එකේ තියෙනවා ඔයාලට බලාගත්තා හැකි උදාහරණයක් වශයෙන් මම මෙන්න මේ t-shirt එක ගන්නකො දැන් ඔයාලට පේනවාද මේ redbubble එකේ තියෙන මෙන්න මේ product එක මේ t-shirt එකනේ තියෙන්නේ ඉතින් ඔයාලට පේනවාද මේ t-shirt එකට add කරලා තියෙනවා ඩිසයින් එකක්. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ ඩිසයින් එකක් ක්‍රියේට් කරලා අන්න ඒ ඩිසයින් එක මේ redbubble එකට ඇවිල්ලා ඇඩ් කරන්න. එන්න එහෙම ඇඩ් කරලා ඔයාගේ ඩිසයින් එක ඔයා පබ්ලිෂ් කරාට පස්සේ යම් කිසි කෙනෙක් ඇවිල්ලා ඔයාගේ මේ ඩිසයින් එක තියෙන මෙන්න මේ ප්‍රොඩක්ට් එක බයි කරනවා කියන්නකෝ. එහෙම බයි කරාම මේ ප්‍රොඩක්ට් එකේ තියෙන ප්‍රයිස් එකෙන් ප්‍රොෆිට් එකක් තමයි ඔයාට හම්බෙන්නේ. අන්න ඒ දේ තමයි සරලවම මේ redbubble එකේදී සිද්ධ වෙන්නේ. සමහරක් අය හිතයි ඩිසයින් කරන්න බෑනේ කියලා. ඒක සුළු දෙයක් ඔයාලට මම වීඩියෝ එක ඉස්සරහදී ඒකත් කියලා දෙන්නම් කොහොමද මේක සරලවම කරන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති විවිධ ඩිසයින් ඇඩ් කරලා මේකට ප්‍රොඩක්ට් දාලා තියෙනවා සෙල් කරන්න. ඉතින් $20යි කියලා තියෙනවා. ඔය වගේ විවිධ ප්‍රයිස් වලට දාලා තියෙනවා. ඊළඟ ප්‍රශ්නේ තමයි ඔයාලා හිතන්නේ මෙන්න මේ වගේ මුදලකට ප්‍රොඩක්ට් එකක් බයි කරයිද කියන ප්‍රශ්නේ ඊළඟට එන්නේ. ඉතින් අන්න ඒකට විසඳුමක් විදිහටත් මම ඔයාලට දෙයක් පෙන්නන්නම් බලන්න මේක විසිට් කරන කට්ටිය. මිලියන 31.96ක ප්‍රමාණයක් මේක විසිට් කරනවා. ඉතින් යුනයිටඩ් ස්ටේට් එකෙන් තමයි ලොකුම ට්‍රැෆික් එකක් තියෙන්නේ මේ redbubble එකට. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් සඳහන් වෙලා තියෙනවා 36.52ක ට්‍රැෆික් එකක් එනවා. යුනයිටඩ් ස්ටේට් වලින් යුනයිටඩ් කින්ග්ඩම් වලින් ජර්මනියෙන් කැනඩා ඕස්ට්‍රේලියාව වගේ රටවල් වලින් තමයි මේකට ට්‍රැෆික් එකක් එන්නේ. ගොඩක්ම යුනයිටඩ් ස්ටේට් වගේ රටවල් වලින් මේ වගේ ට්‍රැෆික් එකක් එනවා කියන්නේ ඉතින් යාලට මේ ප්‍රයිස් එක අදාළම නැහැ කියන එකනේ. ඉතින් අන්න ඒ නිසා තමයි ඔයාලා මේ redbubble එකේ වැඩ කරන්න ඕනි. ඉතින් ඒ හරහා ඔයාලට හොඳ ආදායමක් උපය ගන්න පුළුවන් ලේසියෙන්ම ඔයාලගේ ඩිසයින් ඇඩ් කරලා. ඉතින් අපි බලමු කොහොමද මේ redbubble එකේ රෙජිස්ටර් වෙන්නේ කියලා. ඔයාලට මම පාල් ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියන්නම්. ඒ හරහා එන්නත් පුළුවන් නැත්නම් Google එකේ redbubble.com කියලා සර්ච් කරාමත් ඔයාලට redbubble එකට ආව හැකියි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන sell your art කියලා තියෙන උඩින්ම අන්න ඒකට තමයි ක්ලික් කරන්න තියෙන්නේ. මෙතන තියෙනවා start selling කියලා අන්න ඒකට ක්ලික් කරන්න. ඊළඟට ඔයාලා යනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මෙතන උඩින්ම සඳහන් වෙනවා artist sign up කියලා customer sign up කියලා. අන්න ඒ දෙකෙන් ඔයාලා දෙන්න ඕනේ artist sign up කියලා. මොකද ඔයාලගේ ඩිසයින් එකක් සෙල් කරන්නනේ බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතෙන් දෙන්න ඕනේ ඔයාලගේ email address එක වැඩ කරන email address එක ලබා දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලා දෙන්න ඕනේ user name එකට ඔයාලගේ shop එකට අදාළ user name එක තමයි මෙතනින් ඉල්ලන්නේ. ඉතින් ඔයාලට shop එකට ගැලපෙන නමක් මෙතෙන්ට දෙන්න පුළුවන්. ඊට පස්සේ පහළට ගියාම මෙතන තියෙන password එක ලබා දෙන්න. ඉතින් ඔයාලට එතෙන්ට password එක ලබා දෙන්න පුළුවන්. email me special offer කියලා අන්න එක ටික් එකක් දැම්මොත් ඔයාලට මේකේ special offer ගැන email එකකින් ඔයාලා දැනුවත් කරනවා. ඊට පස්සේ තියෙන ඔයාලට මෙතන sign up කියන tab එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඊළඟට ඔයාලා එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මෙතනින් මුලින්ම තියෙනවා add design කියලා. ඉතින් මෙන්න මේ add design කියන එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ඩිසයින් එක ඇඩ් කරගන්න. ඉතින් මෙයාලා මෙතන මෙයාලා කියනවා මේ account එක active වෙන්න නම් ඔයාලා ඩිසයින් 5ක් ඇඩ් කරන්න ඕනේ කියලා. අන්න ඒක හොඳට මතක තියාගන්න. ඊපස්සේ මෙතන මේ පැත්තේ තියෙනවා setup shop කියලා. මෙතනින් ඔයාලා shop එක create කරගන්න තමයි තියෙන්නේ. customize කරගන්න ඔයාලගේ shop එක. ඉතින් ඔයාලට තියෙනවා මුලින්ම add an avatar කියලා. ඉතින් ඒක උඩ ක්ලික් කරාම ඔයාලට මෙතනින් පුළුවන් image එකක් අප්ලෝඩ් කරගන්න ඔයාලගේ profile එකට. ඊට පස්සේ තව ටිකක් පහළට ආවම ඔයාලට තියෙනවා cover image කියලා. ඉතින් ඔයාලට පුළුවන් cover image එකක් create කරලා ඒකත් මෙතෙන්ට add කරගන්න. ඊට පස්සේ මෙතෙන්ට ඔයාලගේ first name එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතෙන්ට last name එක දෙන්න. ඊට පස්සේ මෙතනින් මේගොල්ලෝ අහලා තියෙනවා ඔයාලගේ real name එකද නැත්නම් user name එකද පෙන්වන්න ඕනේ කියලා. ඉතින් මෙතන මම user name කියලා දැම්මා. ඊට පස්සේ මෙතන ඔයාලගේ email
ඇඩ් වෙලා ඇති. මෙතනින් ඔයාලගේ බයෝ එකක් ඇඩ් කරන්න තියෙන. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා ගැන විස්තරයක් මෙතෙන්ට ඇඩ් කරගන්න. අකුරු 500කට අඩු. ඊට පස්සේ තව ටිකක් පහළට ආවම මෙතන ඔයගොල්ලන්ගේ ප්‍රොෆයිල් එකේ URL එක මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට තියෙන මෙතන save changes කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලගේ මෙතන වෙන්නන මෙන්න මේ ටිකට ඔයාලගේ ටික් එකක් වැටිලා හරි ඇක්ටිව් වෙලා කියලා පෙන්නයි. ඊට පස්සේ මේ get paid කියන එකට ආවම ඊට පස්සේ මෙතන තියෙනවා recent confirmation කියලා තියෙන. ඉතින් ඔයාලට මෙතන ක්ලික් කරලා ඔයාගේ email එකට එනවා link එකක්. අන්නේ link එක ක්ලික් කරන්න ඕනි අනිවාර්යෙන්. ඒ link එක ක්ලික් කරලා email එක confirm කරගන්න ඕනි. ඊට පස්සේ මෙතන පහළට ආවම ඔයාලට බලාගත්තා ඔයාලගේ ඔයාලගේ address එක add කරන්න තියෙනවා. ඊට පස්සේ city එක, ඊට පස්සේ zip code එක, ඊට පස්සේ state එක, ඊට පස්සේ ඔයාලා country එක මෙතෙන් select කරන්න. මෙතෙන්ට same above කියලා දාලා තියෙන poster add කියන එකටත් ඊට පස්සේ තියෙන්නේ මෙතන ඔයාලගේ getting paid කියලා කියන්නේ ඔයාලගේ payment method එක add කරන්න තියෙන. ඉතින් මෙතනින් පහළට click කරලා ඔයාලට පේනවා මෙතන තියෙනවා පහළම PayPal කියලා. මෙතන PayPal කියලා තියෙනවා. අනේ PayPal කියන එක add කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන තියෙනවා ඔයාලගේ මෙන්න මේකට ටික් එකක් දාගෙන verify PayPal account කියලා තියෙනවා. මෙතන verify PayPal account කියන එක ක්ලික් කරාම ඔයාලගේ PayPal එකට යයි. ඊට පස්සේ ඔයාලට එතනින් ක්ලික් කරලා මේ payment method එක මෙතෙන්ට add කරගන්න පුළුවන්. මෙන්න මේ details ටිකක් මේ ටිකත් complete කියලා වෙන්නයි. දැන් බලමු අපි කොහොමද කියලා මෙන්න මේ redbubble එකට අපි design එකත් add කරගන්නේ. දැන් ඔයාලට බලාගත්තේ මේ තියෙන්නේ මගේ account එක redbubble account එක add කරලා තියෙන design තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ මගේ shop එක. මෙන්න මෙතන view shop කියලා තියෙන්නේ profile icon එකට click කරාම එතකොට ඔයාලා shop එකට යනවා. මේ තියෙන්නේ මම add කරලා තියෙන්නේ මේ redbubble එකට add කරපු design තමයි මේ sell කරන්න දාපු product වලට දාපු design තමයි මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද කියලා මේ design එකක් ඔයාලා add කරගන්නේ. new work කියන එකටත් පුළුවන් නැත්නම් ඔයාලා create design කියලා තිබෙන්නේ එතන click කරත් හරි. මෙතන ඔයාලට පේනවා ඇති upload new work කියලා අන්න ඒකට click කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලගේ design එක add කරගන්න තමයි මෙන්න ඔයාලගේ design එක select කරලා add කරන්න තියෙන්නේ. දැන් ඔයාලට එන ප්‍රශ්නේ තමයි කොහොමද අපි මේ design එකක් create කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මම පහළ description එකේ link එකක් දාලා තියෙයි. ඒ link එකෙන් ගියාම ඔයාලට එනවා මෙන්න මේ වගේ site එකකට ඔයාලා එනවා cleanpng.com. ඔයාලට කැමති design එකක්. එහෙම නැත්නම් name එකක් මෙන්න මෙතන search bar එකේ type කරගන්න තමයි. මම මෙතන type කරගෙන halloween කියලා. ඒකට හේතුව මම ඔයාලට කියන්නම්. දැන් ඔයාලට බලාගත්ත හැකි මම type කරේ halloween කියලා. ඒකට අදාළ pictures යටින් ඔයාලට පෙන්නනවා. මේ පේනව නේද? ඔයාලට පුළුවන් මෙතනින් images search කරලා බලා ගන්න. ඉතින් මෙන්න මේ image එක කියමුකෝ. මෙන්න මේ image එක උඩ click කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලා එනවා මෙන්න මේ වගේ interface එකකට. මෙතන තියෙන free download කියලා අන්න ඒකට click කරන්න තියෙනවා ඔයාලට. දැන් ඔයාලට බලාගත්තා හැකි මෙන්න මෙතන යටින් මේ image එක download වුණා. ඉතින් දැන් ඔයා යන්න ඕනේ ඔයාගේ ආයේ redbubble එකට. ඔයාලට පේනවා ඇති මෙතන image එක තියෙනවා. මම ඒක select කරලා මෙතන open කියන එකට click කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ image එක මෙතනට upload වෙලා තියෙන්නේ. ඉතින් මම දැන් කියන්නම් ඔයාලට මම මේ අර image එක download කරනකොට halloween කියලා type කරගත්තේ ඇයි කියලා. ඔයාලා යන්න Google එකට. Google එකට ගිහිල්ලා ඔයා search bar එකේ type කරගන්න United States Festival Calendar කියලා type කරගන්න. ඉතින් ඔයාලා මෙන්න මෙහෙම පහළට ආවම මෙතනින් යාළගේ festival calendars තියෙන images ටිකක් තියෙනවා. ඉතින් මේ images එකක් උඩ click කරාම ඔයා click කරලා බලන්න ඔයා මෙන්න මේ වගේ යාළගේ festival days ටික අපිට බලාගත්තා හැකි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ඔක්තෝබර් 31 Halloween කියලා තියෙන්නේ. Halloween කියලා ෆෙස්ටිවල් එකක් තියෙනවා යාළගේ. මම ඔයාලට අර Halloween කියලා type කරගෙන PNG එකක් download කරගන්න කිව්වේ. මෙන්න මේ හේතුව මත තමයි. මොකද redbubble කියන market place එකට USA වලින් තමයි වැඩිම traffic එකක් ලැබෙන්නේ. ඉතින් අපි අනිවාර්යෙන් target කරන්න ඕනේ මෙන්න මේ US කියන country එක තමයි. US කියන country එක තමයි අනිවාර්යෙන් target කරන්න ඕනේ. අන්නේ හින්දුව තමයි මම ඔයාලට මෙන්න මේ පුංචි දේ පෙන්වුවේ. මොකද ඔයාලට පුළුවන් දැන් මේ calendar එකේ festival තියෙන දින target කරලා
අපිට පුළුවන් අපේ ඩිසයින් පබ්ලිෂ් කරන්න redbubble. හොඳ ඩිසයින් එකක් තිබ්බොත් මේ ෆෙස්ටිවල් එකකට අදාළ අනිවාර්යෙන් මෙයාලා buy කරනවම තමයි. US ටාගට් කරගෙන ඩිසයින් එකක් අප්ලෝඩ් කරන්න redbubble එකට. මේ වගේ ඉමේජ් එකක් ඔයාලට පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කරගෙන මේක නිකම්ම දාන්න නැතුව ඔයාලට පුළුවන් මේකට තව මොනවා හරි වර්ඩ් ටිකක් එකතු කරලා අකුරු ටිකක් එකතු කරලා තව පොඩ්ඩක් මේ ඩිසයින් එක ක්වොලිටි කරගන්න ක්‍රියේට් කරගත්ත ඩිසයින් එක මෙතනට අප්ලෝඩ් කරලා ඔයාලට මෙතනින් පුළුවන් ටයිටල් එකක් දෙන්න. ඔයාලගේ ඩිසයින් වලට අදාළව. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතෙන්ට දෙන්න ඕනි tags. ඒ කියන්නේ මෙතන hashtag එක දීලා ඔයාලට පුළුවන් මේ ඩිසයින් එකට අදාළ tag ටිකක් මෙතෙන් ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ තියෙනවා මෙතන description එකක් දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් description එකත් ඔයාලට මේ ඩිසයින් එකට අදාළව මේ අර කැලෙන්ඩර් එකකින්ම බලා ගන්නත් පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ටිකක් පහළට ආවම මෙන්න මෙහෙමයි ඔයාලට අදාළ ඩිසයින් එක ඇඩ් කරගන්න පුළුවන් ප්‍රොඩක්ට් ටික මෙතනින් මෙයාලා පෙන්නලා දෙන්නේ. ඉතින් හරි අපි බලමු කොහොමද කියලා මේකට ඩිසයින් එක ඇඩ් කරගන්නේ. ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන තියෙනවා edit කියලා. අන්න edit කියන එක උඩ ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා එනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මේ ඩිසයින් එක ලබා දෙද්දි මෙතන පික්සල් ගානක් මෙයාලා සඳහන් කරලා තියෙනවා. අන්නේ පික්සල් ගාන ටී-ෂර්ට් ඩිසයින් එකට මෙන්න මෙතන තියෙන යට edit කියලා අන්න ඒක උඩ ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ටිකක් පාලියම් වලට මෙහෙම බලාගත්ත හැකි යාලා අපිට මේ ඉමේජ් එක මෙතනින් edit කරගන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් මුලින්ම මෙතනින් ඔයාලට ටී-ෂර්ට් ස්ටයිල් එකක් දුන්න හැකි. ඊට පස්සේ ඩිසයින් එක අපි ෆ්‍රොන්ට් එකටද ඒ කියන්නේ ටී-ෂර්ට් එකේ ඉදිරිපසටද නැත්නම් පිටුපසටද ඇඩ් කරන්න කියලා මෙතනින් මේ ෆොන්ට් බෑක් කියන එකකින් ඔයාලට හදාගත්ත හැකි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ටී-ෂර්ට් එකට කලර් එකක් ලබා දෙන්න. ඔන්න ඔය කලර් එකක් ඇඩ් වෙනවා ඔයාලට බලාගත්ත හැකි. මෙතනින් ඔයාලට සයිස් එක වෙනස් කරගත්ත හැකි ඔයාලගේ ඩිසයින් එකේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන apply changes කියලා තියෙන්නේ අන්න ඒක උඩ ක්ලික් කරන්න. හරි දැන් ඔයාලට බලාගත්ත හැකි අපේ ඩිසයින් එක මෙතෙන්ට ඇඩ් වුණා. හැම ප්‍රොඩක්ට් එකකටම ඇඩ් කරගන්න තියෙන්නේ ඉන්නේ ආකාරයෙන් තමයි ඔයාලගේ ඩිසයින් එක. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මේ enable disable කියලා දෙයක් තියෙනවා. ඉතින් මේ ඔයාලා මේ disable කියන එකට ක්ලික් කරාම තමයි එතකොට තමයි මේ කොළ පාට වුණාම තමයි ඔයාලගේ ඩිසයින් එක පබ්ලිෂ් කරන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් ඔයාලා මේ disable කියන එකට ක්ලික් කරලා මේක enable කරගන්න. මෙන්න එහෙම කොළ පාට වුණාම enable වෙනවා. සියලුම ප්‍රොඩක්ට් වලට උනත් ඇඩ් කරගත්ත හැකි. ඊට පස්සේ තියෙන්නේ ඔයාලට මෙහෙම පහලට ඇවිල්ලා මෙන්න මෙතනින් මීඩියා එකක් සිලෙක්ට් කරගන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට තව ටිකක් පහලට එන්න ඕනි. ආවට පස්සේ ඔයාලට මෙතනින් බලාගත්ත හැකි අන්න එතනින් ඔයාලා අනිවාර්යෙන් මෙන්න මේ ඔප්ටිමයිස් කියන එක දෙන්න. ඊට පස්සේ පබ්ලික් කියන එක උඩ ටික් එක දාගන්න. ඊට පස්සේ මෙතනින් මේකට ඔයාලා no කියලා දෙන්න. I have the right to sell product කියන තැනට ටික් එක දෙන්න. ඊළඟ ඔයාලා save work කියන එක උඩ ක්ලික් කරන්න. ඒත් 15ක් ඇතුළත අපේ ප්‍රොඩක්ට් එක අප්රූව් වෙනවා කියලා. ඊට පස්සේ දැන් ඔයාලට බලාගත්ත හැකි පහලින් ඔයාලට ඔයාලා ඇඩ් කරපු ඩිසයින් එකට අදාළ enable කරපු product ටික මෙන්න මෙහෙම ඔයාලට බලාගත්ත හැකි. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේ image download කරගන්න. මෙන්න මෙතන මේ ඉරි තුනක් වගේ මෙන්න මෙතන ඩොට් තුනක් තියෙන පල්ලේ අන්න ඒකට ක්ලික් කරලා ඔයාලට පුළුවන් download image කියන එකට ක්ලික් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ පහලට ඊතරයක් වගේ තියෙනවා අන්න ඒකට ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාලගේ image එක download වෙනවා මෙන්න මේ ආකාරයට. ඉතින් මේ තියෙන මගේ ඩෑෂ්බෝඩ් එක මේ account එකේ. ඉතින් මෙතනින් ඔයාලට බලාගත්ත හැකි ඔයාලගේ payment history ඒ වගේම තමයි sale එක කොහොමද වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි traffic එක. ඉතින් ඔයාලා බලන්න මේ මම මේ වීඩියෝ එකට ක්‍රියේට් කරගත්ත account එක මේ තියෙන්නේ. ඉතින් ඒකට ඇවිල්ලා තියෙන මේ traffic එක නිකන් බලන්න ඔයාලට පේනවා ඇතිනේ. ඉතින් මේකට ඔයාලට හිතා ගන්න පුළුවන් ඔයාලට හරියට ඩිසයින් එකක් ක්‍රියේට් කරගෙන අප්ලෝඩ් කරගත්තොත් ඔයාලට මොන වගේ traffic එකක් එයිද මොන වගේ earning එකකට ඔයගලන්ට යන්න පුළුවන්ද කියලා හිතා ගන්න පුළුවන්. redbubble කියන්නේ ඔයාලට හොඳ earning එකකට යන්න පුළුවන් මාකට් ප්ලේස් එකක් තමයි. ඉතින් ඔයාලට පොඩ්ඩක් මහන්සි වෙලා හොඳ ඩිසයින් එකක් ක්‍රියේට් කරගත්තොත් එහෙම ඉතින් ඔයාලට මේ හරහා හොඳ earning එකකට යන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ redbubble එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධව පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි එකක් දාන්නම්. එහෙනම් අද වීඩියෝ එක අවසන් කරනවා. අපේ YouTube channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ අදහසත් කමෙන්ට් කරගෙන යන්න. අනිත් අයටත් බලන්න වීඩියෝ එක share කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.